මේක මල වදයක් වුණානේ. අද දවසට එක පාරක් දෙපාරක් නෙමෙයි හතර පාරක්ම මාව කිඩ්නැප් කරන්න ගියානේ. කවුද සැන්ටගෙන් ඉල්ලුවේ පර්ෆෙක්ට් බව්වෙක්ව? කරුණාකරලා ඕක නවත්ත ගන්න. මට දොයිය ගන්න ඕන. අහලු ජීවිතේ තියෙන්න ඕනේ අරමුණ කියලා දෙයක්. මගේ ජීවිතේ අරමුණ තමයි සැප දොයියා. මම පොඩි කාලේ ඉඳන් තියෙන එකම සතුට තමයි හොඳට දොයිය. ඔබ නිදන්න ඔබ නිදන්න සුවෙන් සැතපියා ඉහ ඉන්දරේ මම ඉන්නම් පවන් සරසරා. කොච්චර සින්දු මේ අහපන්කෝ මට කාරණාවක් කියන්න තියෙනවා උඹට. දැන් මගේ කල වයසත් හරි. උඹලට කිසි උවමනාවක් නෑ මට කසාදයක් කරලා දෙන්න. යකෝ උඹලා ආස නැද්ද දරු සුරතල්වත් බලන්න. දැන් අර මං බතලෙක් තමයි. හැබැයි මං නැවක් නෙමෙයි. අපේ අම්මා කිව්වා අපේ ගෙදර දැන් මරාය වගේ නැවක් එහාට යනවා මෙහාට යනවා කියලා මං මේක බලනවා. අනේ බලන්නකෝ අනේ මේ නැව කියලා තියෙන්නේ මටනේ. මං.